තමුන්නාන්සේලා ඉතාම දුර බැහැර ආපු අය රාශියක් ඉන්නවා. ඒ නිසා තමුන්නාන්සේලා ඒ දැක්වූ සහයෝගය ගැන නැවතත් මතක් කරමින් ගරු ජනාධිපතිතුමා මේ යන වැඩසටහනට එක්සත් ජනතා සන්ධානය ජයග්‍රහණය කරන්න තමුන්නාන්සේලාගේ සම්පූර්ණ සහයෝගය අපිට ලබා දෙන්න, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ලබා දෙන්න, එක්සත් ජනතා නිදහස් සන්ධානයට ලබා දෙන්න. අපිට ආසන 15ම සම්බන්ධීකරණය කරලා ඒ ලැබෙන ජයග්‍රහණයෙන් බස්නාහිර පළාත අලුත් කරලා ඒකේ නායකත්වයෙන් තමුන්නාන්සේලා දිනවන්න අපව ශක්තිමත් කරන්න කියමින් මේ සියලුම දෙනාගේ වෙන් වෙන් වශයෙන් අපි හඳුනාගෙන ඔබ තමුන්නාන්සේලා ආසන 15ක මේ ක්‍රියාත්මක කරන ඒ පක්ෂය වෙනුවෙන්, අපේ සන්ධානය වෙනුවෙන්, මා වෙනුවෙන් ඒ දක්වන සහයෝගයෙන් ඔබ තමුන්නාන්සේලා දිනවන, ලංකාව දිනවන, මුළු රටම එක්සේසත් වෙන ප්‍රබල නායකයෙක්, ශක්තිමත් නායකයෙක්, ප්‍රබල ජාතියක් ඉදිරියට යන්න පුළුවන්, ආඩම්බරයෙන් කතා කරන්න පුළුවන් ශ්‍රී ලාංකිකයන් හැටියට එකමුතු වෙච්ච, එක්සේසත් වෙච්ච රටක ඔබ තමුන්නාන්සේලා 25 වෙනිදා අපි වෙනුවෙන් ඒ පාවිච්චි කරන ඡන්දය, අපි වෙනුවෙන් පාවිච්චි කරන්න සහභාගී කරන ඡන්දය ඔබ තමුන්නාන්සේලාව මතක් කරමින් අවසාන වශයෙන් මා කියා සිටින්නේ ඔබ තමුන්නාන්සේලා මට මේ දක්වන සහයෝගය අනුව බස්නාහිර පළාත් සභාවේ කිසිම පක්ෂයකින් කිසිම අපේක්ෂකයෙක්ට කිසිම ලෙසක මට තරම් මනාප ගන්න විදියක් නැහැ. මගේ අනාගතය, මගේ දේශපාලන ශක්තිය තමුන්නාන්සේලා කෙරේ විශ්වාසය තියලා මම මේ ගමන යන්නේ. තමුන්නාන්සේලා විසින් මා වෙත තැබූ ඒ විශ්වාසය මම කඩ කරන්නේ නෑ කියමින් ඔබ තමුන්නාන්සේලාට ජය වේවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ.